ආයිබන් පිළිගන්නවා RUKA vlogs YouTube channel එකට. අද මම මේ වීඩියෝෙන් ඔයාලට කියා දෙන්න හදන්නේ roll plug එකක් නිවැරදිව බිත්තියට සවි කරගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි intro එකට ගිහිල්ලා මේ වීඩියෝ එක continue කරන් යමු. You can learn about engineering and agriculture through this channel. අපි දැන් බලමු roll plug එකක් හයි කරගන්නේ මොන වගේ තැන් වලටද කියලා. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ බ්ලොක් ගල් බිත්තියක්, එයාගෙම ගඩොල් බිත්තියක් තියෙන තැන් වලට තමයි අපි roll plug භාවිතා කරන්නේ. කොන්ක්‍රීට් එකේ තියෙන තැනකටත් අපිට roll plug භාවිතා කරන්න පුළුවන්. හැබැයි කොන්ක්‍රීට් එකේ තියෙන තැන් වලට තව අපි භාවිතා කරනවා ඇන්කර් බෝල් කියලා જાතියක්. හැබැයි ඒ ඇන්කර් බෝල් කියලා જાතිය මෙන්න මේ බ්ලොක් ගල් බිත්තියට, ගඩොල් බිත්තියට හයි කරන්න බෑ. ඒක නිසා තමයි මේ roll plug තියෙන්නේ. හයි කරන්න බෑ නේ, හයි කරන්න පුළුවන්. හයි කරොත් ඒක ගැලවිලා එන්න පුළුවන්. මොකද ඒක හිර වෙද්දි දැන් ඒක තද කරනකොට අපි ඒක හයි කරලා ඒක හිර වුණාට සමානක් වෙලාවට ඒක හරියට හිර වෙන්නේ නැහැ බ්ලොක් ගල් බිත්තියේ, ගඩොල් බිත්තියේ. ඒක හොඳටම හිර වෙන්නේ කොන්ක්‍රීට් එක. ඉතින් ඒක නිසා තමයි ගඩොල් බිත්ති වලට, බ්ලොක් ගල් බිත්ති වලට තමයි හයි කරන්න තමයි මේ roll plug එන්නේ. ඉතින් අපි බලමු මේක කොහොමද හයි කරන්න කියලා. දැන් මම අරන් තියෙන මෙන්න මේ 6 roll plug එකක්. කියන්නේ මේ roll plug එක එක size වලින් තියෙනවා. ඒ කියන්නේ අපිට අවශ්‍ය ප්‍රමාණයට අපි හයි කරන්න යන දේ බර අනුව අපිට මේ roll plug එකක් තීරණය කරන්න පුළුවන්. මේ 6 තමයි තියෙන පොඩින් එක 8, 10 ඒ වගේ sizes වලින් roll plug තියෙනවා. දැන් මේ අරන් තියෙන්නේ මම 6 roll plug එකක්. ඒ වගේම මේකට හරියන ඇණයක් අරන් තියෙනවා. ඒ වගේම මම washer එකකුත් අරන් තියෙනවා. ඉතින් ඔය roll plug එක ගනිද්දී hardware එකට ගිහිල්ලා roll plug එක 6 size එකට roll plug එක 6 ඉල්ලුවොත් 6 size එකට ඇණයකුයි washer එක දෙන්න කිව්වම ඒගොල්ලෝ අපිට දෙනවා. ඉතින් ලේසින්ම අපිට ඒ දේ කඩෙන් hardware එකෙන් ගන්න පුළුවන්. ඉතින් දැන් බලමු කොහොමද අපි මේ බ්ලොක් ගල් බිත්තියට මේ roll plug එක සවි කරන්න කියලා. අපිට ඒකට ඕන වෙනවා මෙන්න මේ වගේ හැම එකක්. ඉතින් ඒ වගේම ඒකට අවශ්‍ය දැන් අපි හයි කරන්නේ 6 roll plug එක නිසා ඒකට ඕන වෙනවා මේ 6 කටුවක් ඕන වෙනවා. කියන්නේ හැම කටුවක් ඕන වෙනවා. ගොඩක් දෙනෙක් ඉතින් hilti කියලා කියන්නේ ඉතින් hilti කටුවක් කියලා තමයි කඩෙන් ඉල්ලන්නේ. ඒ වගේම මේවා ගන්න අපිට කුලියට ගන්න පුළුවන්. ඒක ගියහම ඉල්ලන්නේ hilti කට්ටක් දෙන්න කියලා. ඉතින් සාමාන්‍ය හැම කට්ට කියලා තමයි කියන්නේ මේකට. හරි. දැන් ඕනේ මේ වගේ හැමරයක් ඕනේ, කටුවක් ඕනේ. දැන් roll plug එක තියෙනවා. roll plug එකත් 6, මේ කටුවත් 6. මුලින්ම මේක විදින්න කලින් roll plug එකේ size එකට මේක අපි මේ කටුවේ මාක් කරගන්න ඕනේ. අපි බලමු කොහොමද මේ කටුව මාක් කරගන්නේ කියලා. මෙන්න මේ වගේ කටුවට තියලා බලනවා මේ roll plug එක කොච්චර දිගයිද කියලා. ඉතින් අපිට ආවා මෙන්න මෙතනට තමයි roll plug එක දිග ආවේ. අපි එන්න එතනට පොඩි මාක් එකක් දාගන්නවා අපේ මොනවාරි ටේප් එකකින්. හරි මොකක් හරි එකකින් අපිට පෑන් එකකින් උනත් මෙතන මාක් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට මාක් කරගන්නවා. දැන් බලනවා මේ මාක් එක හරියද කියලා. හරිද දැන් පේනවා ඒ දිගට හරියන්න මේක මාක් කරගත්තා. ඒ කියන්නේ මෙන්න මේ ටික අපේ බිත්තියෙන් ඇතුළට හිල්ලෙන්න ඕනේ. මොකද නැත්තම් roll plug එක මේක බාගට හිල්ලුනොත් roll plug එකේ කොටසක් එළියේ තියෙන්න පුළුවන්. වැඩිපුර හිල්ලුනොත් roll plug එක බුරුල් වෙනුනත් පුළුවන්. ඉතින් ඒක නිසා මේ ගානට මේක මාක් කරගන්නවා. අපි දැන් බලමු කොහොමද මේක අපි විදගන්නේ කියලා. හරි. දැන් මම මෙතන තමයි විදින්න යන්නේ. දැන් අපි මෙහෙම ගානට හැමරේ තියාගෙන අපි මේක විද ගන්න ඕනේ. දැන් මෙතන තමයි විදින්න යන්නේ. මෙතන මාක් වලට පේනවා ඇති. ඒකට පේනවා මේක විදිනකොට මේ ලේසියෙන් මේක බ්ලොක් ගල් බිත්තිය විදින්න පුළුවන්. ඒක නිසා තමයි මේ roll plug පාවිතා කරන්නේ. මේවට අපිට මේ ඇන්කර් බෝල්ට් අපි දාන්නේ නැහැ කිව්වනේ මම කලින්. ඒ දාන්න නැත්තේ මේක ගැලවිලා එන්න පුළුවන් නිසා. ඉතින් අපි දැන් මේක විද ගමු. මාට දැන් පේන්නේ නැති මම මේකේ මාක් එක දාපු තැනට විතරයි මේ කට්ට ඇතුළට යවුවේ. දැන් එහෙනම් අපි අරගෙන අපේ roll plug එක අපිට පුළුවන් මේ විදිහට බිත්තියට තියලා මෙන්න මේම හයි කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට අපි හයි කරන්න යන දේ අපේ බිත්තියට තියලා හයි කරගන්න.
ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඕගොල්ලෝ යම්කිසි දැනුමක් ලබා ගන්න ඇති කියලා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ වලින් අපිට බලාපොරොත්තු වෙමින් මම මේ සමුගන්නවා. දැන් තමයි ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් පළහැර තියෙන හදපාට subscribe කරනකොට subscribe වෙන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන bell එක click කරලා notification all දාලා තියාගන්න. මම දා වීඩියෝ අනිත් අයත් කලින් ඔයාලා ගාඩම ගෙන්න ගන්න. එහෙනම් ඔයගලන්ට සුබ දවසක්.